සුබදසක් කල හැම දෙනෙක්ටම ගොඩක් සාදරෙන් පිළිගන්නවා CinemaE Edits YouTube channel එකේ තවත් interesting tutorial එකකට. ඉතින් අද කියලා දෙනවා කොහොමද මෙන්න මේ වගේ application card create කරගන්න කියලා. ඉතින් මම නම් මේක දැකලා තියෙන්නේ Adobe collection එකේ applications වලට විතරයි. ගොඩක්ම ඉතින් ඔයාලත් පුළුවන් මේක YouTube application එකට එහෙම නැත්නම් film වල DaVinci මේ වගේ any applications වලට මේක use කරන්න. ඉතින් ඔයා YouTube එකේ නම් මේක ගොඩක්ම interesting. අන්න ඒක නිසා තමයි මේ tutorial එක ගේන්නත් හේතුව. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ වගේ Adobe collection application card කොහොමද Adobe Photoshop එකෙන් create කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් ප්‍රධාන වශයෙන්ම Adobe Photoshop 2020 version එක use කරන්න. ඉතින් මෙතන CS5 වුණත් use කරාට කිසිම issue එකක් වෙන්නේ නැහැ. ඒ විදිහටම හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් create new button එක press කරන්න. create new press කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් අපේ වෙනවා. මේ window එකේ ඔයාලට බලන්න පුළුවන් preset details කියලා. මේ preset details කියන එකේ මෙතන ඔයාලට ඒ preset එකට name එකක් දෙන්න හනවා. මම මෙතන දෙනවා Adobe කියලා. මේ විදිහට Adobe කියලා දුන්නාට පස්සේ මම මෙතන දෙනවා 1080 width එක. ඒ වගේම height එක දෙනවා 1080ක්. ඒ වගේම resolution දෙන්න 300ක්. මෙතන ඔයාලට පුළුවන් type එක pixel තෝරන්න. ඉතින් මේ විදිහට change කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන color mode එක RGB මෙන්න මේ settings ටික මේ විදිහටම තියාගන්න. දැන් මේ විදිහට තියාගත්තට පස්සේ අපි YouTube බලනවා phone එක නෙවෙයි එහෙම නැත්නම් computer එක නෙවෙයි. එහෙම නැත්නම් ඔයා advanced විදිහට YouTube යන්න ගත්තොත් ඔයාලට TV screen එකකුත් බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ devices වලින් බලද්දි මෙන්න මේ වගේ colors පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ ස්ක්‍රීන් වල කලර්ස් වෙනස් වෙනවා. ඉතින් ඒකට මොකද කරන්නේ? මේ කාඩ් එකේ කලර්ස් වෙනස් වුණොත් මොකද කරන්නේ? ඕකේ. ඉතින් මෙන්න මේ කාඩ් එකේ කලර්ස් වෙනස් වෙන්නේ නැති විදිහට අපිට හදාගන්න පුළුවන් මේ preset එකක් use කරලා. ඒකට මම කරන්නේ advanced options වල ඔයාලා මෙතන බලන්න පුළුවන් color profile කියලා. මෙන්න මේ color profile එක ඔයාලට පුළුවන් work in RGB දීලා මෙතන pixel and accept ratio කියන එක ඔයාලට පුළුවන් create දෙන්න. ඒ ටික ඕකේ කරලා create කරන්න. ඉතින් මේ විදිහට create කරගත්තට පස්සේ මෙන්න මේ වගේ empty background එකක් හම්බ වෙනවා. empty page එකක් හම්බ වෙනවා. දැන් මොකද ඔයා කරන්න ඕනේ? දැන් ඔයාලට පුළුවන් ඔයාගේ tool panel එකේ rectangle tool එකට යන්න. shortcut එක M. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ card එකක් ඇඳගන්න සිද්ධ වෙනවා. මම මෙන්න මේ වගේ ඇඳ ගන්නවා. මේ ප්‍රමාණයට වගේ තිබ්බහම ප්‍රමාණවත්. ඊට පස්සේ මම මෙන්න මේ color box එක මේ විදිහට select කරලා මෙතන උඩ බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ උඩ color picker කියලා. මම මෙන්න මේක select කරගන්නවා. මේක select කරගත්තට පස්සේ උදාහරණයකට ඔයාලට මෙන්න මේ වගේ color එකක් දෙන්න පුළුවන්. මම මෙන්න මේ වගේ color එකක් දීලා okay කරනවා. මේක close කරගන්නවා. ඊට පස්සේ move tool එකට change වෙනවා. move tool එකට change වෙලා මම කරන්නේ layer panel එකේ ඔයාලට rectangle එකේ බලා ගන්න පුළුවන් පුංචි කොටුවක් දකුණු අත පැත්තේ යට මම අන්න ඒක ඩබල් ක්ලික් කරනවා. ඒක ඩබල් ක්ලික් කරාට පස්සේ මේ රෙක්ටැන්ගල් එකේ කලර් එක වෙනස් කරන්න පුළුවන් lively. අපි මෙතන කලර් පික් කරනකොට අපිට lively බලා ගන්න පුළුවන් කලර් change වෙනවා. ඉතින් අන්න ඒක තමයි මේකේ ප්‍රධානම වාසිය. මම මෙන්න මේ වගේ කලර් එකක් පික් කරගන්නවා. right මෙන්න මේ වගේ කලර් එකක් දීලා මේක okay කරනවා. මේක මේ විදිහට okay කරාට පස්සේ මේකට අපිට application එකක් අවශ්‍ය වෙනවා. ඉතින් application එක ගන්න කලින් මම කරන්නේ මෙන්න මෙතන මෙන්න මේ වගේ properties panel එක මේ විදිහට click කරනවා. මේ click කළා මෙන්න මේ විදිහට corner කරගන්නවා. මෙන්න මේ වගේ නමා ගන්නවා. card එක මෙන්න මේ වගේ පොඩ්ඩක් කලින් තිබ්බේ මෙන්න මෙහෙම මම අර පොඩ්ඩක් පෙන්නන්න zoom කරලා මෙන්න මෙහෙම තමයි කලින් තිබ්බේ. මම මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට නමා ගත්තා. ඉතින් ඒකට අපි මොකද කරේ මෙන්න මේ properties panel එකේ මෙන්න මේ අගේ පොඩ්ඩක් මේ විදිහට වැඩි කරා. right ඊට පස්සේ මම කරන්නේ application එකක් හොයාගන්නවා. application logo එක හොයාගන්න මම use කරනවා. මම මෙන්න මේ විදිහට හොයාගන්නවා ගිහිල්ලා right මම මෙන්න මේ logo එක මෙන්න drag කරගෙන යනවා මගේ Photoshop එකට. මේක drag කරගෙන ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ හදාගෙන මේක enter කරන්න. මේ විදිහටම තියන්නේ නැහැ. මම පොඩ්ඩක් resize කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ text tool එක අරන් tool panel එකේ තියෙන text tool එක ගන්න shortcut එක තමයි T. ඔයාලට පුළුවන් මේ shortcut එකෙන් ඔයාගේ text tool එක ගන්න. මේ විදිහට අරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ page එකේ එකපාරක් මේ විදිහට click කරන්න. මේ විදිහට click කරාට පස්සේ ඔයාගේ default එහෙම නැත්නම් කලින් design එකක් කර හිටපු font එකෙන් මෙන්න මේ විදිහට වචනයක් type වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක type වෙනවා ඔටෝම. ඔයා click කරනකොටම. ඊට පස්සේ මම මෙතන font එකක් මේ විදිහට ගන්නවා. American font එක, American Captain font එක. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙතන Photoshop කියලා type කරගන්නවා.
මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ මේකේ white color තියලා හරියන්නේ නැහැ මේ text color එක. මම දෙනවා මෙන්න මේ Photoshop logo එකේ color එක. මෙන්න මේ විදිහට මේක දීලා okay කරනවා. right. මෙන්න මේ වගේ. ඊට පස්සේ මම කරන්නේ නැවත text tool එක අරන් American Captain එකෙන් type කරගන්න නැතුව මම සිංහල front tag ගන්නවා FM කියන FM බාසුරු X කියන front එක. මේ front එක අරගෙන මම කරන්නේ මම යනවා start එක press කරලා pencil කියලා මේ විදිහට type කරගන්නවා. මම මෙන්න මේ විදිහට type කරගන්නවා මෙන්න මේ වගේ. මම මෙන්න මේ විදිහට pencil software එක open කරගන්නවා. මේකෙන් තමයි මම සිංහල type කරන්නේ. ඉතින් ඔයාලට මෙතන pencil software එක බලන්න පුළුවන් Unicode කියලා type එක. මේ Unicode type එක ඔයා දාන්න මෙතන office කියන type එකට. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ office එක තිය. එහෙම නැත්නම් Unicode කියන තැන මේ විදිහට එකපාරක් click කරන්න. එතකොට office type එකට change වෙනවා. මේ විදිහට change වුණාට පස්සේ මම කරන්නේ සිංහලෙන් කියලා type කරගන්නවා. right. මේකට ප්‍රධානම හේතුව තමයි මෙන්න මේ වගේ එන්න. මම මෙතන දාලා තින්නේ capital ලකුණු. ඉතින් මම කරන්නේ control A press කරලා control T press කරගන්නවා. මේ විදිහට කරගත්තට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් මම all caps දාගෙන තියෙනවා. අන්නේ tick එක ඔයා මේ විදිහට off කරන්න. එතකොට ඔයාලට සිංහලෙන් කියලා මේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ pencil software එකෙන් exit වෙනවා. pencil software එකෙන් exit වුණාට පස්සේ මම කරන්නේ නැවත move tool එකට change වෙනවා. move tool එකට change වෙලා මම මේ විදිහට මගේ අවශ්‍ය resize කටයුතු ටික කරගන්නවා. right. ඔන්න ඔය වගේ තියලා මම නැවතත් rectangle එක select කරලා control T press කරනවා. ඊට පස්සේ මම මෙන්න මේකත් මේ විදිහටම හදා ගන්නවා. මෙන්න මේ විදිහට කුඩා කරගන්නවා. දැන් තමයි මම මේක position කරන වෙලාව මම මේ විදිහට අවශ්‍ය position ටික හදා ගන්නවා. right. right. ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන විදිහට create වෙලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක පොඩ්ඩක් නැවත resize කරගන්නවා මෙන්න විදිහට. ඊට පස්සේ enter key එක press කරනවා. okay. ඉතින් දැන් මේ විදිහට enter key එක press කරලා ඔයාලා logo thread එක create කරගත්තට පස්සේ තව දුරටත් මේක හදා ඉන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ඔයාගේ keyboard එකේ C press කරගන්න. C press කරලා මේක අවශ්‍ය ගානට මේ විදිහට crop කරගන්න. මේ වගේ okay. ඊට පස්සේ ඔයාලට පුළුවන් keyboard එකේ enter key එක press කරන්න. ඊට පස්සේ නැවතත් move tool එකට change වෙන්න. ඊට පස්සේ change වුණාට පස්සේ ඔයාලට පුළුවන් layer panel එකේ background එක මේ විදිහට off කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් file ඊට පස්සේ ඔයාලට පුළුවන් save as වලට යන්න. save as ගියාට පස්සේ save වෙන location එකක් දෙන්න. මම මෙන්න මේ location එකෙම දෙනවා. දැන් මේ location එක දුන්නාට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් save as type කියලා. මම මේ type එක දෙනවා PNG වලට. මේ විදිහට දුන්නාට පස්සේ මම ඒකේ නමක් type කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් එහෙම නමක් දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් යට තියෙන save බටන් එක මේ විදිහට press කරන්න. ඊට පස්සේ මේක okay කරලා මම මේක minimize කරගන්නවා. minimize කරලා බලමු මේක save වෙලාද කියලා. ඔයාලට පේනවා ඇති මේ වෙනකොට save වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මේක add කරගන්නේ කොහොමද? add කරගන්න ඔයාලට තියෙන්නේ නැවතත් මේක drag කරගෙන යන ඔයාගේ creation එකකට. මෙන්න මේ වගේ drag and drop කරන්න. එතකොට මම මෙන්න මේ විදිහට ඔක්කොම ටික off කරගන්නවා. මොකද ඒක ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට. ඔයාලට පේනවා ඇති මම drag and drop කරපු layer එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක එකපාරෙන් එහෙම නැත්නම් one click වලින් මේක move කරන්නත් පුළුවන්. ඉතින් මම උදාහරණයකට පෙන්නන්නම් මගේ thumbnail එකකට මම මේක use කරලා තියෙන හැටි මම ඔයාලට open කරගන්නම්. right. මම මෙන්න මේ thumbnail එක මේ විදිහට open කරගන්නවා. ඉතින් ඔයාලට උඩ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ Premiere සිංහලෙන් ඒ වගේම live tutorial කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මම create කරගත්තේ අර විදිහම තමයි. card එක දාලා card එකේ අර rectangle එක නැති කරලා තමයි මම මේ විදිහට දාගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන විදිහට වගේ creation වලට එහෙම නැත්නම් ගොඩක් මේක use කරන්නේ thumbnail වලට මේ වෙනකොට. ඉතින් මම හිතනවා ඔයාලට මේ tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති කියලා. අනිවාර්යෙන් ඔයාලට වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෙක්ට අනිවාර්යෙන් මේක වැදගත් වෙනවා. ඒක නිසා යට තියෙන share button එක press කරලා මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා.
ඉතින් වීඩියෝ එක ලයික් එකක් දාන්න. මේ පිළිබඳව මොනවම හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් IT ටියුටෝරියල් එකක් අරන් එමි බලාපොරොත්තු වෙමින් මම සයින් අවුට් වෙනවා. මම සෙනෙදේෂ්ට ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.